ආයුබෝවන් කියලා පිළිගන්නවා සුපිරිතැනම YouTube නාලිකාවට. අද මම ඔයාලට කියන්න යන්නේ මේ ලෝකෙ සිද්ධ වෙන ඔයාලා කිසි දවසක අහලා නැති පුදුම හිතෙන දේවල් කිහිපයක්. ඔබ දන්නවද ජපානයේ මරණ දණ්ඩනය නියම කරන සිරකරුවන්ට ඔවුන්ගේ මරණ දඬුවම ක්‍රියාත්මක කරන දිනය කලින් දැනුම් දෙන්නේ නෑ. ඒ වෙනුවට ඔවුන් කරන්නේ ඒ මරණ දඬුවම නියම කරන්න පැයකට කලින් ඔහුව දැනුවත් කරන එක. ඔයා අහලා තිබුණාද මීට කලින් මිනිස්සු හිනා වෙලා මැරෙනවා කියලා? මේක සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ නවත්ත ගන්න බැරි හිනාවක් ආවට පස්සේ හෘදාබාධයක් හරි නැත්නම් හුස්ම හිරවීමක් හරි සිද්ධ වෙලා. ඒ වගේම ඔයා දැනන් හිටියද එළකිරි කියලා කියන්නේ ලෝ වඩාත්ම ආසාත්මිකතා ඇති කරන නිෂ්පාදනය කියලා. එළකිරි ගැන අහලා තිබුණාට මේක අහලා තිබුණ නෑ නේද? ඔයා මීට කලින් දැනන් හිටියද බල්ලෙකුගේ බුද්ධිය අවුරුදු 3ක දරුවෙකුගේ බුද්ධියට ආසන්න වශයෙන් සමාන වෙන බව? ඔයා පොඩි කාලේ ඉඳලම ඉංග්‍රීසි ගැන අහලා තිබුණාට ඔයා දැනන් හිටියද ලෝකයේ සියලුම තොරතුරු වලින් 80%ක් ඉංග්‍රීසි භාෂාවෙන් ගබඩා කරලා තියෙන්නේ කියලා. ඔයා හිතන්නේ සාමාන්‍යයෙන් ලෝකේ බීමත්ව ඉන්න ජනතාව කොච්චරක් විතර කියලාද? ඕනිම අවස්ථාවක ලෝකේ ජනගහනයෙන් 0.7ක් බීමත්ව ඉන්නවා. ඒ කියන්නේ සංඛ්‍යාවක් විදියට ගත්තොත් එහෙම මිලියන 50ක විතර ජනතාවක්. ඔයා ගුවන් යානයක ගිහිල්ලා තියෙනවද? ඔයා දන්නවද ලෝකේ ජනගහනයෙන් මිලියන 5ක් කිසිම දවසක ගුවන් යානයක ගමන් කරලා නෑ. ඉතින් අවසාන වශයෙන් ඔයාට තවත් පුදුම හිතෙන දෙයක් කියන්නද? ඕස්ට්‍රේලියාවට එන සුනිකුණ අටු ඉස්සර නම් කරලා තියෙන්නේ කාලගුණ විද්‍යාඥයන් අකමැති ප්‍රාදේශීය පාලකයන්ගේ නම් වලින්. ඒ කියන්නේ දේශපාලනඥයින්ගේ නම් වලින්. ඉතින් ඔයා අකමැති දේශපාලනඥයෙක්ගේ නමුත් පහලින් කමෙන්ට් කරන් යන්න. ඉතින් මේ වගේ වීඩියෝ ඉස්සරහටත් බලන්න සුපිරි දැනුම YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. අදට ගිහින් එන්නම්. ඔබට සුබම සුබ දවසක්.